හෙල්ලෝ කොහොමද ඉතින් අපි කාලෙකට පස්සේ ඔන්න එකතු වුණා ආයිත් channel එකත් එක්ක ලොකු නිවාඩුවක් ගත්තා අද ඉඳන් අපි ඔයාලා මේ ටෙක්නොලොජි පැත්තෙන් තියෙන ගැටලු විසඳගෙන ඉස්සරහට යන්න උපරිම try එකක් දෙමු එහෙනම් channel එකට අලුත් කට්ටිය subscribe කරලා එකතු වෙන්න ඒ වගේම තමයි පරණ කට්ටිය like එකක් දාලා share පාරක් දාලා එකතු වෙන්න දිගටම එහෙනම් කාලෙකට පස්සේ මුල්ම පාඩම විදියට අපි අද බලමු කොහොමද ඔයාලා PC එකට MySQL Database එක install කරගන්න කියලා. මේකත් එක්ක අපිට ඉස්සරහට කතා කරන්න ප්‍රශ්න වගේක් තියෙනවා. ඒකයි මම මේ වෙලාවේ මේ MySQL ඔයාලට දාගන්න කියලා දෙන්නේ. හරි එහෙනම් ඔයාලා මුලින්ම ඔයාලා web browser එක අරගෙන ඉවරලා MySQL කියලා type කරලා ඉඳන් open කරගන්න. එතකොට ඔයාලට එනවා මෙන්න මේ වගේ search result වගේක්. එකෙන් ගොඩක් දුරට පළවෙනි result එකේම ඔයාලට තියෙනවා MySQL server එක download කරගන්න අවස්ථාව ලැබිලා. එකෙන් ඔයාලා යන්න මේ download MySQL installer කියන එකට. එතෙන්දී ඔයාලට මේ වෙලාවේ නැත්නම් මේ වීඩියෝ කරන වෙලාවේ තියෙන version එක තමයි 8.0.33 කියන්නේ. මේක ඔයාලා මේ වීඩියෝ එක බලන වෙලාවේ වෙනත් version එකක් තියෙන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ ඔයාලා තියෙන latest version එක අරගෙන ඉඳන් install කරගන්නයි තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ කැමති version එකක් මෙතනින් ගන්න. මේක වෙනස තියෙන්නේ ඔයාලට පේනවා size එකේ ලොකු වෙනසක් තියෙනවා. හේතුව තමයි මේක පළවෙනි එක ඇවිල්ලා web version එක. දෙවෙනි එක normal install එක. ඔයාලා web version එක ගත්තොත් එහෙම ඔයාලා දන්නවා ගොඩක් දෙනෙක් මේක online තමයි install වෙන්නේ. ඒක නිසා අපි ගමු මෙන්න මේ offline install එක. මෙතනින් ඔයාලට no thanks කියන එක දීලා ඉඳන් install download කරගන්න පුළුවන්. මේ තියෙන MySQL install එක අපි download කරගත්තා. අපි දැන් මේක ඔයාලා PC එකට install කරගමු. ඔයාලා දැන් ඇවිල්ලා තියෙන මෙන්න මේ step එක. මෙතනින් තියෙන්නේ choosing a setup type කියලා. ඔයාලා PC එකේ MySQL වලින් කරන්න බලාපොරොත්තු වෙන වැඩ කටයුතු ටික අනුව ඔයාලගේ setup type එක තීරණය කරත හැකියි. ඔයාලා developer කෙනෙක් විදිහට නම් වැඩ කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලා කෙලින්ම මෙතනින් යන්න developer කියන option එකෙන්. එහෙම නැත්නම් ඔයාලට මේ අනිත් ඒවා එකින් එක තෝරගන්න පුළුවන් Tamanට කැමති එක. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මං වගේ මේක custom කරලා ඉඳන් අවශ්‍ය දේවල් ටික පමණක් දාගන්න. අපි යමු එකින්ද custom කියන එකෙන්. හරි දැන් ඉන්නේ select product කියන තැන. මෙතනින් ඔයාලට අවශ්‍ය කරන product එක තෝරගන්න. අනිවාර්යයෙන්ම මේ MySQL server එක ඔයාලා install කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන applications වලින් MySQL Workbench එක දාගන්න ඕනේ. ඊට පස්සේ අනිවාර්යෙන් ඔයාලා MySQL shell එකක් දාගන්න. ආයි මම මේ වෙලාවේ MySQL router කියන එකක් දාගන්නවා. මම මේ හතර විතරයි දාගන්නේ. ඊළඟට මම මේ next button එක click කරනවා. ඒ ටික අපි මෙතනින් install කරගමු මේ execute කියන command එක දීලා. මේකට පොඩි වෙලාවක් යයි. හරි දැන් මේ product එක install වෙලා ඉවරයි. දැන් අපි මේ next එක click කරමු. දැන් තියෙන product configuration එක අපි බලමු ඒක කරගන්නේ කොහොමද කියලා. යන්න next. මෙතනදී තියෙනවා type and networking කියලා. මේකේ ඔයගොල්ලන්ට default settings වලින් ඉස්සරහට යන්න පුළුවන් මේ ටික දිගටම. වෙනස්කම් කර ගැනීම දැන්ට අවශ්‍ය වෙන්නේ නැහැ. අපි ඒකින්ද next යමු. ඊළඟ මෙතන authentication method එකත් defaultම තියන්න. ඊට පස්සේ මෙන්න මෙතන account and roles වල root account password කියන එකට ඔයාලා password එකක් දාගන්න. මම සරල password එකක් දාගන්නවා. ඔයාලා අවශ්‍යතාවයේ හැටියට strong password එකක් දාගන්න. ඒ වගේම තමයි MySQL user accounts add කරන්න පුළුවන් මෙතනින් ගිහිල්ලා මේ විදිහට user name එකක් දීලා ඒ user ගේ role එක මොකක්ද කියලා ඉඳන් select කරලා password එකක් දාලා මම මේ වෙලාවේ usersලා add කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. හරි මම මෙතනින් යනවා next. ඊළඟට Windows service කියන එකත් default settingsම තියන්න වෙනස් කරන්න එපා. ඊට පස්සේ server file permission කියන එකත් defaultම තියන්න. අන්තිමට මේ ටික apply කරලා දාන්න. execute command එක දෙන්න. හරි configuration ටික add වෙලා තියෙන්නේ. අපි finish දෙමු. ඊළඟට තමයි තව තියෙන ඉතුරු වෙලා MySQL router එකේ configuration ටිකක් දාන්න. ඒකෙත් ලොකු දෙයක් නෑ. අපි next දෙමු. මෙතන MySQL router configuration කියන එකත් default settingsම තියලා finish කරන්න. දැන් next button එක click කරන්න. දැන් ඔයාලට පේන installation complete කියලා අවිල්ල තියෙනවා. මෙතනින් ඔයාලට MySQL Workbench එක
ඕපන් කරන්න ටික් එක දාත හැකි. ඒ වගේම තමයි MySQL shell එක install කරන්න මේ ඕපන් කරන්න ටික් එක දාන්නත් පුළුවන්. මම මේ ටික් දෙකම ටික් එක අයින් කරනවා MySQL shell එකේ. MySQL Workbench එක විතරක් මම මේ ටික් එක දාලා ඉඳන් finish කරනවා. ඔයාලට පොඩි වෙලාවකින් මේ MySQL Workbench එක ඕපන් වෙනවා. මෙන්න මේ විදිහට මේ තමයි MySQL Workbench එක. මම මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ නැහැ MySQL Workbench එකත් එක්ක වැඩ කරන්නේ කොහොමද කියලා දෙන්න. නමුත් මේකෙදි මම සරලව MySQL Workbench එක ඇතුළේදී කොහොමද කනෙක්ෂන් එකක් ඕපන් කරන්නේ අලුතෙන් ඒ කනෙක්ෂන් එකට අලුතෙන් database එකක් හදාගන්නේ කොහොමද කියන එක සරලව කියලා දෙන්නම්. අපි යන් මෙතන තියෙනවා ප්ලස් මාක් එකක් ඔයාලන්ට පේනවා. ඒක ක්ලික් කරන්න. මේ තමයි setup new connection window එක. ඔයාලට මේකේ ලොකු දෙයක් කරන්න නැහැ. connection name එකක් දාගන්න තියෙනවා ඔයාගේ කරන වැඩේට අදාළ ගැලපෙන නමක් දාගන්න. මම මෙතෙන්දි දාගන්නම් මම සරලව මෙතන ඔයාලන්ට උදාහරණයක් පෙන්නන්නේ නැහැ. උදාහරණයට ගැලපෙන නමක් දාන්න. මේ වගේ අනිත් ටික default settings में තියන්න. තියලා ඉඳන් test connection කියන මේ බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලා දාපු MySQL එකට දාපු root password එක අහනවා. ඒක දෙන්න. ඔයාලගේ වැඩේ success නම් successfully made MySQL connection කියලා මේ වගේ window එකක් open වෙයි. මේක okay කරන්න. කල්ලි වෙලා මේකත් okay කරන්න. දැන් ඔයාලා අලුතෙන් හදාගත්ත connection එක පේනවා. දැන් මේ connection එක ක්ලික් කරන්න. මේ විදිහේ window එකක් open වෙයි. ඔයාලට දැන් පුළුවන් මේක ඇතුලේ SQL query ලියලා ඉඳන් අලුතෙන් database එකක් create කරගන්න. ඒ වගේම තමයි database view කරන්න කැමති දෙයක් කරන්න පුළුවන්. මම මෙතනදී සරලව පෙන්නන්නම්. අපි කලින් export කරගත්ත database එකක් කොහොමද මේකට import කරගන්නේ කියලා. ඒකට මම යනවා server වල data import කියන එකට ගිහිල්ලා ඉවරලා මෙතන තියෙනවා import from self contained file කියලා. මම මේක දෙනවා. දීලා ඉවරලා මෙතනින් මගේ export කරගත්ත database එකේ file එක browse කරලා දෙන්න ඕනේ. මම ඒක මේ විදිහට දෙන්නම්. මේ තියෙන SQL file එක. ඊට පස්සේ start import කියන බටන් එක ක්ලික් කරන්න. පොඩි වෙලාවක් අරගෙන ඒක මේ විදිහට import වෙයි. දැන් ඔයාලා මේ navigate එක පොඩ්ඩක් refresh කළොත් එහෙම ඔයාලට import කරපු database එක පෙන්වන්න ගනි මේ විදිහට. මේ තියෙන්නේ මම දැන් import කරපු database එක. මේ විදිහට ඔයාලට browse කරලා මේ database එකේ tables බලා ගන්න පුළුවන්. මම මෙතෙන්දි මේ උදාහරණයක් වශයෙන් ඔයාලට පෙන්වන්න ගත්ත database import එකේදී use කරපු SQL file එකත් description box එකේ දාලා තියන්නම්. ඔයාලටත් පුළුවන් ඒක use කරලා ඉඳන් ඔයාලටත් මේකේ database එකක් import කරලා බලන්න. ඔයාලා අලුත්ම කෙනෙක් නම්. හරි එහෙනම් ඔන්න ඔහොමයි MySQL install කරගන්නේ. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.